අයිබුවන් සුබ සන්ධ්‍යාවක්. අපි අදත් මත මත එකට ගැටෙන සංවාධාත්මක දේශපාලන කතිකාවත ගැටුම ආරම් කරනවා. අද ගැටුම දෙවැනි වැඩසටහන. අපි අද ගැටුමේදී මේ පවතින ආර්ථික තත්ත්වයන් හමුවේ රට ගෙනියන්නට නැත්නම් මේ තත්ත්වයන් පවත්වාගෙන යන්න රජයට ආණ්ඩුවට තිබෙන මූල්‍යම හැකියාව ගැන රට ගෙනියන්න ආණ්ඩුවට සල්ලි තියනවාද කියන මාතෘකාව පාදක කරගනිමින් හෝරා දෙක කාලයක් සංවාදයට ගැටුම ඔස්සේ ගෙනෙන්න සූදානම්. මගේ වම් පැත්තෙන් බොහොම ගෞරවයෙන් පිළිගන්නවා අමාත්‍ය ආචාර්ය බන්දගුණ වදන මැතිතුමන් අද වැඩසටහනට. අයබෝන් අයබෝන්. තොරතුරු සහ ජනමාධ්‍ය උසස් අධ්‍යාපන තාක්ෂණ සහ නවෝත්පාදන කැබිනට අමාත්‍යතුමන්. හැබැයි එතුමා නමාද්දුරේ බාර අදයි මුලින්ම අපිත් සමග වැඩසටහන සම්බන්ධයෙන් බොහොම ගෞරවයක් අමාත්‍යතුමන්ගේ සැපැමිණීම අමාත්‍ය ආචාර්ය බන්දගුණ වදන මැතිතුමනි. ඒ වගේම අපි විපක්ෂයේ වෙනුවෙන් අපි බොහොම ගෞරවයෙන් ආරාධනා කළා හිටපු රාජ්‍ය සභාවත කොළඹ දිස්ත්‍රික් පාර්ලිමේන්තු මන්ත්‍රී ඉරාන් වික්‍රමාර්ථ මැතිතුමන්. බොහොම ගෞරවයෙන් පිළිගන්න මුතුමුණු අයපාන. අපි තවත් සහායක කණ්ඩායම් දෙකක් අද මේ වැඩසටහනට සම්බන්ධ කරගන්නවා. අපි ඔවුන් හඳුනා ගන්නටයි දැන් සූදානම් වන්නේ. අපි අද අමාත්‍යතුමන්ගේ පාර්ශවය නියෝජනය කරමින් මහාචාර්ය රජිත් බණ්ඩාර මහත්මයාට ආරාධනා කළා. කොළඹ විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ ජ්‍යෙෂ්ඨ මහාචාර්යතුමන් බොහොම ගෞරව පිළිගන්නවා ඔබතුමන් අයබන්. ඒ වගේම ශ්‍රී ජාතිමුරු විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්ය ශිරන්ත හින්කද මහත්මයාට අපි ආරාධනා කළා. බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. ඒ වගේම ශ්‍රී ජාතිමුරු විශ්වවිද්‍යාලයේ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්ය ගාමිණී වීරසිංහ මහත්මයාට ආරාධනා කළා. බොහොම ගෞරවයෙන් අපි ඔබතුමන් පිළිගන්නවා. ඒ වගේම එක්සත් ජාතික පක්ෂය වෙනුවෙන් ඉරාන් වික්‍රමාර්ථ මහත්මයාගේ පාර්ශවය වෙනුවෙන් අපි බොහොම ගෞරවයෙන් පිළිගන්නවා. එක්සත් ජාතික පක්ෂයේ කෑගල් ආසන සංවිධායකතුමන් නීතිඥ ලීලා නමරකෝන් මැතිතුමන් අයබන්දු මැතිතුමන් වගේ ආර්ථික විශ්ලේෂක තිලක් මහනා මැතිතුමන් බොහොම ගෞරවණ පිළිගන්නවා අයබුවන්. අපේ කිසිරි පංචනායක මැතිතුමන්ගේ පැමිණීමත් අද වැඩසටහනට අපේක්ෂාවෙන් සිටින්නේ. මම වැඩසටහනේ ආකෘතිය පිළිබඳ හැඳින්වීමක් කරන්න සූදානම්. අපි පළවෙනි වටයේදී අපි ඇමතුමන්ට සහ ගෞරවණ වික්‍රමතුමන් ඔබතුමාලා විනාඩි 8 බැගින් කාලය තිබෙනවා මේ මාතෘකාව හා සම්බන්ධ පැහැදිලි කිරීමකින් නැත්නම් මේව හා සම්බන්ධ ප්‍රවේශය ලබා ගන්නත්. ඒ වගේම මෙතුමන්ලාට දෙපාර්ශවයටත් සම්බන්ධ විනාඩි 5 බැගින් පළවෙනි වටේදී අපි කාලය වෙන් කරවා දෙනවා. ඉන් අනතුරුව මේ මතුවන ප්‍රශ්න සහය වාඩ පිළිතුරු සඳහා ඔබතුමන්ලාට පුළුවන් මහාචාර්යතුමන්ලාගේ නැත්නම් මෙතුමන්ලාගේ සහය ලබා ගන්න. එතුමන්ලාට පුළුවන් ප්‍රශ්න මතු කරන්න. එතුමන්ලාට පුළුවන් මේ සංවාදයේ දායකවන්ට. ඒ ඔසේ තමයි අපි මේ මාතෘකා ඔස්සේ මේ වැඩසටහන හෝරා දෙක කාලයක් අපි ගෙනියන්න බලාපොරොත්තු වෙන්නේ. මම ආරම්භය ලබා ගන්න ඉරාන් වික්‍රමාර්ථ මැතිතුමනි. අපේ මාතෘකා වශයෙන් අපි අද අරගෙන තියෙන රට ගෙනියන්න ආණ්ඩුවට සල්ලි තියනවා. එහෙම නැත්නම් මේ පවතින තත්ත්වයේ හැමුවේ මාස 4ක් කාලයකට අපි දන්නවා පාර්ලිමේන්තුව විසින් මුදල් සම්පාදනය කිරීම සම්බන්ධ කටයුතු කරලා තිබෙනවා. අයවැයක් ඇවිල්ලා නැහැ. මේ කාරණාත් එක්ක අපි කැමති පළවෙනි වටේ මිනිත්තු 8ක් කාලයක් ඔබතුමන්ට ලැබෙනවා. ස්තුතියි ආරාධනා කළාට. අද මාතෘකාවෙන් අහන්නේ රට ගෙනියන්න ආණ්ඩුවට මුදල් තියනවද කියලා. මම හිතන්නේ රට ගෙන යන්න මුදල් අවශ්‍යයි. නමුත් රට ගෙන යන්න මුදල් වලට සීමා කරන්නට බෑ. මම පොඩ්ඩක් කල්පනා කළා ඇයි මේ මගේ මාතෘකාව තෝරගත්තේ කියලා. මොකද අපි දන්නවා ආණ්ඩුවක් පත් වුණාම ඒ ආණ්ඩුවට තියෙන වැඩපිළිවෙල ගෙන යන්න ආණ්ඩුවට හැමතිස්සෙම ආදායමක් තියෙනවා. ඒ වගේම වියදමක් තියෙනවා. ඒක සාමාන්‍යයෙන් අයවැයක් කරහා තමයි ඉදිරිපත් වෙන්නේ. ඉතින් අයවැයේදී ආණ්ඩුව ඉදිරිපත් කරනවා ඒගොල්ලන්ගේ මුදල් ලබා ගැනීමේ ආදායම් යෝජනා. ඒ වගේම ඉදිරිපත් කරනවා මොනවද වියදම් කරන්න යන්නේ කියලා. එතකොට ආදායමේ වියදමේ පරතරයක් තියෙනවා නම් ඒ කොහොමද පියවන්නේ කියලා ඒකත් ඒ අයවැයෙන් පෙන්නන. එහෙම තමයි ඒක සම්මත කරගන්නේ. එතකොට මේ අවස්ථාවේදී සිදු වුණේ සමහර අවස්ථාවල මේක සිදු වෙනවා. මීට ප්‍රථමයෙන් මේකත් කීප වතාවක් වෙලා තියෙනවා. අයවැයක් ඉදිරිපත් කරන්න බැරි නම් මොකක් හරි හේතුවක් නිසා එතකොට ඒ අවස්ථාවේදී වෝට් ඔන් account එකක් ඉදිරිපත් කරනවා. අතුරු සම්මත ගිණුමක් ඉදිරිපත් කරලා ඒක හරහා තමයි මේ මාස ගාන මේ වතාවේ මාස 4කට ඉදිරිපත් කරලා තියෙනවා. ජනවාරි, පෙබරවාරි, මාර්තු, අප්‍රේල් වෙනකම්. ඒක තමයි ක්‍රමය. එතකොට ඒක පාර්ලිමේන්තුවෙන් සම්මත කරනකොට සම්මත කරන්නේ යම්කිසි වැඩපිළිවෙලකට. දන්නවා මොනවද තියෙන වියදම්, එස්තිමේන්ත් කරලා තියෙන මොනවද තියෙන ආදායම්, මේ නොවන තමයි සම්මත කරන්නේ. දැන් අපේ රජය නොවැම්බර් 16 වෙනිදා වෙනකම් තිබුණ රජය මේ ප්‍රශ්නේ ගැටලුව තිබුණේ නැහැ. මොකද අපි ආදායම අනුව වැඩපිළිවෙල සකස් කරලා තිබුණේ. ඉතින් මේ ගැටලුව තිබුණ නැහැ. මේ ප්‍රශ්නේ මෙහෙම ඉදිරිපත් වුණේ නැහැ.
එතකොට ආණ්ඩුවක් අලුත් ආණ්ඩුවක් එනකොට රටේ ආර්ථික වගකීම බාර ගන්නකොට ඒ අය එතකොට හොයලා බලනවා මේ වැඩපිළිවෙල ගෙනියන්න පන්ද අලුත් වැඩපිළිවෙලක් ගෙන යා යුතුද කියලා. එතකොට අලුත් වැඩපිළිවෙලක් ගෙන යනවා නම් සාමාන්‍යයෙන් කරන්නේ තව අයවැයක් ඉදිරිපත් කරනවා. අයවැයක් ඉදිරිපත් කරලා ඒක සම්මත කරගෙන ඒ අයවැය හරහා තමයි ඒ වැඩපිළිවෙල ගෙනියන්නේ. හරිද? නැත්තම් සම්මත වුණ පිළිවෙල අනුව තමයි ඒක ගෙනියන්න සිදු වෙන්නේ. එතකොට මෙතන පාර්ලිමේන්තුවේදී ඉදිරිපත් කරපු තර්කය ඇවිල්ලා මුදල් මදි වෙලා තිබෙනවා මුදල් වැඩියෙන් ඕනේ කියලා. එතකොට යෝජනාවක් ගෙනාව පාර්ලිමේන්තුවට එහෙනම් අපිට අවසර දෙන්න ණය සීමාව වැඩි කරන්න කියලා. ණය සීමාව වැඩි කරන්න. දැන් ලංකාවේ ණය ගන්න ප්‍රමාණය හුඟක් අධිකයි. හුඟ දළදේශීය නිෂ්පාදනයේ ප්‍රතිශතයක් හැටියට ගත්තොත් දකුණු ආසියාවේ රටවල් එක බලපුවාම සැහෙන අධිකයි. ලංකාවේ තියෙන ඒ ප්‍රමාණය 80% ගණන් 90% ගණන් වල තියෙන්නේ ඒ කියන්නේ අපේ ණය ප්‍රමාණය. ඒ වගේම මේ ණය වල වෙනසක් වෙලා තිනවා පසුගිය අවුරුදු 15 විතර ගත්තාම අපිට ඉස්සර හම්බුනේ බොහොම අඩු පොලියට ණය ලැබුණේ. එතකොට අපේ රටේ ඒක පුද්ගල ආදායම ඉහළ යෑමෙන් අපිට ඒ සහන ක්‍රමයට ලැබෙන ණය ප්‍රමාණය ඉබේටම අඩු වෙනවා. එතකොට ණය ගන්නවා නම් වෙළඳ පොලෙන් ගිහිල්ලා ගන්න වෙනවා. ඒත් මේ සාමාන්‍ය ඕන රටක වෙන දෙයක්. එතකොට වෙළඳ පොලේ ණය ගන්නකොට ඒ වලට ගෙවන්න තියෙන පොඩි ප්‍රතිශතය සාමාන්‍යයෙන් ඉහළයි. වෙළඳ පොල පොඩි ප්‍රතිශතය ගෙවන්න සිදු වෙනවා. ඒක එක වෙනසක්. දෙවෙනි එක ඇවිල්ලා අපිට අවුරුදු අපි ගියොත් 25ක් විතර ගියොත් අපිට මේ ණය වලින් 95%ක්ම තිබුණේ දේශීය රුපියල් වලින් ගත්තේ ණය. අද 50%ක් විතර භාගයක් විතර තියෙන්නේ විදේශීය ණය. ඒ කියන්නේ ඩොලර් වලට තමයි වැඩියෙන්ම නැත්නම් විදේශීයව ගත ණය තමයි තියෙන්නේ. ඉතින් එතකොට ඒ ණය දිහා බලපුවහම මේ ණය වල අවදානමත් වැඩි වෙලා තියෙනවා. මොකද රුපියල් ණය වලින් විදේශීය ණය තියෙන නිසා. ඉතින් අපේ රජය ආණ්ඩුවට වගකීම බාර ගත්තාම අපිට ලැබුණා විශාල අයවැය පරතරයක් තියෙනවා. එතකොට අපි තීරණය කළා මේ අයවැය පරතරය අපි කොහොම හරි අඩු කරන්න ඕනේ දළ දේශීය නිෂ්පාදන ප්‍රතිශතයක් හැටියට. ඒ නිසා මූල්‍යමය විනයක් තියෙන්න ඕනේ කියලා. ඉතින් මේ මූල්‍යමය විනය පැත්තට තමයි අපි මේක හරවගෙන ගියේ. එහෙම තදින් කළමනාකරණය කරගෙන පහසු වෙන්නේ නෙමෙයි කළමනාකරණය කළා තමයි මේ අවුරුදු 4 ඉස්සරහට මේක අරගෙන ආවේ. එතකොට රජයක් පත් වෙනවා තමින්තුක් කාලක් වට. හරි මේ රජය පත් වෙලා එතකොට මේ රජය කියනවා අපිට තියෙන මුදල මදි කියලා. දැන් ඒකට හේතුවක් තියෙනවා. හරිද? මොකද ප්‍රොෆෙසර් ඩෑනියල් කහනෙමන් කියලා නොබෙල් පීස් නොබෙල් ඉකොනොමික්ස් ප්‍රයිස් එක දෙනපු ආර්ථික විද්‍යාඥයෙක් ඉන්නවා. ඔහු කව හිතන ක්‍රම දෙකක් තියෙනවා කියලා. එක හිතන ක්‍රමයක් ඇවිල්ලා හරියටම අර ගිනි නිවන හමුදාවේ ගිහිල්ලා ගින්නක් තියෙනකොට නිකන් වතුර ගහගෙන යනවා. ඊට පස්සේ තමයි කල්පනා කරලා බලන්නේ මොකද ප්‍රතිඵලය කියලා. අනික් ක්‍රමයේ ඇවිල්ලා හිතන ක්‍රමයේ ඇවිල්ලා ඔක්කොම හොයලා බලලා ඊට පස්සේ තමයි ගන්න තීරණේ. ඉතින් මෙතන මොනවද බලන්න ඇතුව ඇවිල්ලා සමහර තීරණ ගත්තා. එක තීරණයක් ඇවිල්ලා කිව්වා අපිට පුළුවන් රජයට ලැබෙන ආදායම් අඩු කරන්න ක්‍රමවිධි තියෙනවා, බදු අඩු කරන්න ක්‍රමවිධි තියෙනවා කියලා. මං හිතන්නේ මේ දැන් තියෙන මුදල් හිඟය මේ රජය නිර්මාණය කරපු මුදල් හිඟයක් තමයි දැන් තියෙන්නේ. මේක අවාසනාවන්තයි. නමුත් මම ඒක කියන්න ඕනේ මේ රජය මේක නිර්මාණය කරපු ප්‍රශ්නයකට තමයි දැන් මේ රජයටම මූණ දෙන්න සිදු වෙලා තියෙන්නේ. ගබැමතුමනි චෝදනාවක් සමග තමයි එතුමන් අවසන් කරන්නේ. මේ පවතින தත්ත්වය මේ රජයේ විසින් නිර්මාණය කරපු தත්ත්වයක් කියලා තමයි එතුමන් අදහස් දැක්වීම අවසන් කරන්න. ඔබතුමාට අවස්ථාව තිබෙන මිනිත්තු 8ක් කාලයක් අපි පරිණත වෙන්න තිබෙනවා. මම හිතනවා එයින් මිනිත්තු 2ක් මට වැඩිපුර දෙන්න කියලා ජනසන්නිවේදන විශේෂ භාර අමාත්‍යවරයා වශයෙන් අපේ අලුත් වැඩසටහනක් ආරම්භ කරන මේ අවස්ථාවේදී ඒ සඳහා සහභාගී වෙන්න පැමිණි එරාන් වික්‍රමරත්න අපේ උගත් මිත්‍රයා ප්‍රමුඛ අනිත් උගත් මිත්‍රවරු පිළිබඳ අපි ඉතාම ගෞරවයෙන් ආදරයෙන් පිළිගන්න කැමති විශේෂ භාර අමාත්‍යවරයා වශයෙන්. මොකද මේක අලුත් දේශපාලන සංස්කෘතියක්. අපිට පසුගිය විපක්ෂ කාල පරිච්ඡේදය තුළදී
විපක්ෂයට කිසිම දිනයක මට මේ අයිටීන් නාලිකාවට එන්න අවස්ථාවක් ලැබුණේ නෑ. ඉතින් අපි මේ අවස්ථාව ඔබතුමාලට දීලා තියෙනවා. එනිසා මේ ආකෘතියක් අලුත් ආකෘතියක් හදාගන්න උත්සාහ කරලා තිබෙනවා. මඩ දේශපාලනයෙන් තොර ප්‍රබුද්ධ හැමතෙම යම්කිසි අගයක් එකතු වෙන වැඩසටහනක් ලෙස මේ වැඩසටහන පවත්වාගෙන යන්න. එනිසා මම හිතනවා මම වෙනුවෙන් මේ අවස්ථාවට අපි ආරාධනය කරලා පැමිණලා තිබෙනවා මේ විෂයානුබද්ධව කතා කරන්නට මේ විෂය සම්බන්ධ විශ්වවිද්‍යාලවල සිටින ජ්‍යෙෂ්ඨ ආර්ථික විද්‍යාව පිළිබඳ මහාචාර්යවරු තිදෙනේ. ඉතින් ඒ තිදෙනත් ඉඳලා මමයි ඇරාණුයි අපිට පාර්ලිමේන්තුව තුලත් මුණ ගැසිනවා. ඒ නිසා මෙහිදී කළ යුතු වෙන්නේ අපි නිහඬ භූමිකාවක් අවශ්‍ය තැන්නේදී මැදිහත් වීමට ඉඩ දීලා මේ විද්වත් මණ්ඩල හරහා කරන සාකච්ඡාවේදී අපි තුන් දෙනාම එක ගොඩක සිටිය යුතුයි අර කියලා තමයි මම හිතන්නේ. වැඩසටහනේ හැඩතලේ අපි සකස් කරගත යුතු වෙන අලුත් විදියකට. ඒකේ අපිට ඒකේ වැරද්දක් තියෙනවා නම් අපි ලැබෙන වැඩසටහන් වලදී නිවැරදි කරගන්න පුළුවන්. ආණ්ඩුව වෙනුවෙන් මම වගකීම් බාර අරන් සහභාගී වෙනවා. විපක්ෂයේ වෙනුවෙන් වගකීම් බාරගත් ඒක ප්‍රධාන මේ වගකීම යුතු විපක්ෂයේ මන්ත්‍රීවරේ සහභාගී වෙනවා පාර්ලිමේන්තුව නියෝජනය කරන. වගකීම යුතු ඇමතිවරේ සහභාගී වෙනවා. පක්ෂ වශයෙන් අපි අතර වෙනස් මත දරන අය වුණත් මේ රටේ නිරෝගී ප්‍රජාතන්ත්‍රවාදය සඳහා ආණ්ඩු පක්ෂයක් හා විපක්ෂයක් අවශ්‍යයි. මේ තියෙන කරුණ අපිට පුද්ගලික කරුණක් නෙවෙයි, පොදුවේ රට පිළිබඳ ප්‍රශ්නයක්. ඒ නිසා ඒ දෙපාර්ශ්වයට විවාදය කරගන්නේ ඉඩ දීලා අපි අවශ්‍ය තැන්වලදී පමණක් මැදිහත් වීම කළ යුතුයි කියලා තමයි මම හිතන්නේ. එරන් මේ ඒක හොඳයිනේ. ඔව් ගැටලුවක් නැහැ. ඔව් ඒ අනුව මේ මම මේ ප්‍රස්තුත කරුණ පිළිබඳ ආරම්භයක් සනිටුහන් කළොත් ආණ්ඩු ක්‍රම ව්‍යවස්ථාවේ 148 වෙනි වගන්තියට අනුව මුදල් පිළිබඳ පූර්ණ බලය තියෙන්නේ පාර්ලිමේන්තුවට. එතකොට පාර්ලිමේන්තුවේ අපි විසින් මේ අසුරුවන්නේ මහජනයාගේ මුදල්. මේ රටේ ලැබෙන්නා වූ සියලුම ආදායම් වලින් වැඩිම ප්‍රමාණය 180%කට වඩා වැඩි ප්‍රමාණයක් මහජනයාගෙන් බදු වශයෙන් අය කරගන්න මුදල්. බදු නොවන ආදායම ඉතාම ස්වල්ප ප්‍රමාණයේ තියෙන්නේ. ඒ ආදායම මෙතනට දාපුවාම අපි එදිනෙදා පවත්වාගෙන යාමේ කටයුතු වෙනුවෙන් ධර්ණ වියදමේ ප්‍රතිඵලයේ වියදම ධර්ණ කාලයට ඉතර සීමා වෙන නැවත නැවතත් දැරිය යුතු ස්වරූපයේ වියදම් රිකරන්ට් එක්ස්පෙන්ඩිචර් පුනරාවර්තන වියදම් තියෙනවා. එදිනෙදා පවත්වාගෙන යන රජ සේවකයන්ට වැටුප් ගෙවන්න, ඊළඟට විශ්‍රාමිකයන්ට විශ්‍රාම වැටුප් ගෙවන්න, සමුපති සානාධාර යනාදී ගෙවන්න, පොලී ගෙවන්න මේවට වියදම් යනවා. ඊළඟට ප්‍රාග්ධන වියදම් තියෙනවා. මේ යටිතල පාසුකම් වැඩි දියුණු කරන්න මේ අනිකුත් ප්‍රාග්ධන වියදම් අය ආපසු ගෙවීම් තියෙනවා. මේ ආදායමයි වියදමයි අතර පරතරයක් ඇති වෙනවා. ඒක අයවැය හිඟේ. හිඟේ අපි හැම ආණ්ඩුවක් යටතේම පියෝගන්නේ ණය අරන්. ඒ ණය අරන් පියෝගන්නකොට පියවෙන්නේ නැති පරතරයක් තිබුණොත් ඒක නොපියු අයවැය පරතරයක් වෙනවා. ඒ නොපියු අයවැය පරතරේ බැංකු ක්‍රමයෙන් ණය අරන් තමයි පියවන්න වෙන්නේ. එතකොට උද්දමනය ඇති වෙනවා. මේක තමයි සරල සිද්ධාන්තය. ඉතින් මේ මහජනයාගේ මුදල් භාවිතා කිරීම පිළිබඳ තාවකාලික බාරකරුව අපි පෞගිය යාපාලන රජය යටතේ මේ සුමල්ල බාරකරුව ලෙස හිටියා. දැන් අපි තමයි බාරකරුව ලෙස ඉන්නේ. ප්‍රතිඵලය ලැබෙන්නේ ජනතාවට. ජනතාව මේ පිළිබඳ සංගතාරයක් මුකුත් අවබෝධයක් අඩුයි. ඒ පිළිබඳ වගකිව යුතු පාර්ශ්වයන් වන අපි විසින් පිළිගත යුතු දේ තමයි 2015-16-17-18 වර්ෂවලදී මෙතුමන් සඳහන් කරන පරිදි රාජ්‍ය මූල්‍ය කළමනාකරණය කාර්යක්ෂම වුණයි කියලා කිසිම සාධකයක් නැහැ. මම මේ පිළිබඳ වෙනම පොතක් ලියලා තියෙනවා, අයවැය මිත්‍යාව සහ යථාර්ථය කියලා. මම කීවට පිළිගන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ලංකා පාර්ලිමේන්තුවට මුදල් පිළිබඳ අධීක්ෂණ කාරක සභාවක් තියෙනවා. ඒ අධීක්ෂණ කාරක සභාවේ සභාපතිතුමා සුවන්දිර මහත්මිය. සුද්ධ සිංහලෙන් දෙමළෙන් හා ඉංග්‍රීසියෙන් අච්චුගාර ඉදිරිපත් කරලා තියෙනවා. පාර්ලිමේන්තුව නොමග යවීම, අසත්‍ය තොරතුරු ඉදිරිපත් කිරීම,
ජනාධිය තුළ ලංකා ඉතිහාසයේ කිසිම රජයක් නොකළ ආකාරයට වගකීම් විරහිතව තමයි මේ මූල්‍ය කළමනාකරණය කළා තියෙන්නේ. මම කියන එක නෙවෙයි. මුද්‍රිතව පාර්ලිමේන්තුවට පිළිගන්වලා තියෙන ආංශික කාරක සභාවේ වාර්තාව. මම ඒ අරන් මම ඒ පිළිබඳ වෙනම කෘතියක් කරලා තියෙනවා. අයවැය මිත්‍යාව සහ යථාර්ථය කියලා. දැන් නොවැම්බර් 16 වෙනිදා මේ රට වැටුණා කියලා පිළිගන්න එපේ. නිදහස ලැබුණ දවසට පෙර සිට අපි ඔක්කොම කරන ක්‍රියාවල අවසාන ප්‍රතිඵලය තමයි දළ දේශීය නිෂ්පාදනය GDP. එතකොට අපේ රටේ ඕනෑම වර්ෂයකදී දේශීය නිෂ්පාදනය විවෘත ආර්ථිකයේ තිබුණත් ආවෘත ආර්ථිකයේ තිබුණත් ජයා ජයවර්ධන මහතා ආණ්ඩු කළත් රණසිංහ ප්‍රේමදාස මහතා ආණ්ඩු කළත් චන්ද්‍රිකා කුමාරතුංග මැතිණිය කළත් DS සේනානායක දඩි සේනානායක ආණ්ඩු කළත් ජාතික නිෂ්පාදනයේ ඇමරිකානු ඩොලර් බිලියන 20ට වඩා අඩුයි ඕනෑම වර්ෂයක. ඕනෑම වර්ෂයක බිලියන 20ට අඩුයි. ඊට පස්සේ එතකන් අපි හැමදාම අඩු ආදායම් ලබන දුප්පත් දිලිඳු රටක්. අපිට වගතුවක් නැති ජාතියක් ලෙස තමයි මුද්‍රා තියලා තිබුණේ. යුද්ධ නිමවීමෙන් පසු 2010දී අපි මැදි ආදායම් ලබන රටක් බවට උඩට ආවා. 2014 මේ රට බාර දෙන විට අපි කැමති වුණත් අකමැති වුණත් තිබෙන ඉලක්කම දළ දේශීය නිෂ්පාදනයේ ඇමරිකානු ඩොලර් බිලියන 79යි. 79 කියන්නේ 80නේ. තිබුණේ 20යි නිදාස ලැබුණ දවසේ ඉඳන්. ඒ 20ට තව 20ක් එකතු වෙච්චාම 40යි. 40ට තව 20ක් එකතු වෙච්චාම 60යි. 60ට තව 20ක් එකතු වෙච්චාම 80යි. රට උඩට පැන්නා. ඕනෑම ආර්ථික දර්ශක 90 ශ්‍රී ලංකා ඉතිහාසයේ ආර්ථික වර්ධනයේ හා ආර්ථික සංවර්ධනයේ ස්වර්ණමය යුගය තමයි මහින්ද රාජපක්ෂ යුගය. ඒක ගැන කාටත් සංඛ්‍යා දත්ත සහිතව තර්ක කරන්න බෑ. මේක තමයි ඇත්ත ඉලක්කම. ඊට පස්සේ අවසාන මහා බැංකු වාර්තාව අනුව මෙතුමන්ලා රට පාලනය කළ දළ දේශීය නිෂ්පාදනයේ ඇමරිකානු ඩොලර් බිලියන 89යි. අවුරුදු 4කට ජාතික නිෂ්පාදනය වැඩි වුණේ බිලියන 9කින් පමණයි. මේක තමයි ජාතික ඛේදවාචක. තවත් මිනිත්තු කාලයක් තිබුණා. ඔව්. ඉතින් එතකොට මේ තත්ත්වය නිසා පීඩාවට පත්වෙච්ච ජනයා මේ තත්ත්වය අපි බැනගත්තා ගහගත්තා එක එක කතන්දර කිව්ව කුමක් වුණා ඒක වින්ද ජනතාව ලංකා ඉතිහාසයේ වැඩිම ඡන්ද ප්‍රමාණය දීලා 69 ලක්ෂයක් ඡන්ද දීලා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාට රට බාර දුන්නා. බාර දුන්නාට පස්සේ එතුමාට කටයුතු කරන්න වෙන්නේ කලින් හිටපු මුදල් අමාත්‍ය මංගල සමරවීර මහතා බාර දුන්න අතුරු සම්මත ගිණුමේ තියෙන මුදල් අනුව අප්‍රේල් 30 වෙනිදා වෙනකන් අපිට කිසිම මුදල් ප්‍රශ්නයක් නැහැ. මොකද අතුරු සම්මත ගිණුමකින් මේ සඳහා අවශ්‍ය එදිනෙදා පවත්වාගෙන යන්නයි ප්‍රාග්ධන වියදම් වල කොටස් ගෙවන්නයි සල්ලි දීලා තියෙනවා. කිසිම පරිපූර්ණ ඇස්තමේන්තුවක් ඉදිරිපත් කරන්න අවශ්‍යතාවයක් නැහැ. හොඳයි. පරිපූර්ණ ඇස්තමේන්තුවේ සංශෝධන අවශ්‍ය නැහැ. මේක අන්තිම ටික. ඇයි මේ සංශෝධන ඉදිරිපත් කළේ? මෙතුමන්ලා මඟ නැගුම කළා. ගම්පෙරළිය කළා. මේ ළඟම පාසල හොඳම පාසල කළා. රජයට සැපයීම් කළා. ඒ සඳහා ගෙවිය යුතු විශාල බිල්පත් ප්‍රමාණයක් තියෙනවා. ගෙවලා නැහැ. ඒ බිල් ලැබෙන්නේ දෙසැම්බර් මාසෙට. 2019 වර්ෂයේදී අයවැය ඇතුළේ ඒ ණය සීමාව ඇතුළේ ගෙවන්න බෑ. ඒ ගෙවිය යුතු මුදල් ටික ගෙවුවේ නැත්තම් ලෙඩ්රුම්ට බෙහෙත් නැහැ. ගොවීන්ට පෝර නැහැ. කොන්ත්‍රාත්කරුවන්ට මුදල් නැහැ. ඒ නිසා තමයි අතුරු සම්මත ගිණුම ඉදිරිපත් කළේ. සංශෝධනය. එතකොට ඒ සංශෝධනය අවශ්‍ය මුදල් ලබා ගන්න නම් ඉරාන් හොඳටම දන්නවා. ඒ සඳහා දිනපතා භාණ්ඩාගාර බිල්පත් වෙන්දේසි කල්ලි වෙලා ණය වශයෙන් තමයි මේ මුදල් ලබා ගන්න ඕනේ. ණය සීමාව වැඩි නොකර මේ මුදල් ලබා ගන්න බෑ. ඒ නිසා තමයි ණය වැඩි කරලා දෙන්න ලෙස ඉල්ලා සිටියේ. ඒ දුන්නේ නැහැ. ඉතින් අපිට ප්‍රශ්නයක් නැහැ. එතුමන්ලගේ හිතවත්තු ආධාරකරුවන්ට මේ සියේ දිනු නැසා ගන්න වෙලා තියෙනවා. බැංකු අයිරා ලබාගෙන තියෙනවා. ඒ ටිකට ගෙවන්න විදියක් නැහැ. මෙතුමන්ල හිට පාර්ලිමේන්තුව රැස් කළා. මේක අනුමත කරලා දුන්නොත් අවුරුද්ද ඉස්සෙල්ලා අපි මුදල් ගෙවනවා. මේ අවුරුද්ද පවත්වාගෙන යාම පිළිබඳ අපිට කිසි ගැටලුවක් නැහැ. මේක තමයි මහ පොළොවේ යථාර්ථය. හැබැයි ඉතින් මේකට ආර්ථික විද්‍යාත්මක හා රාජ්‍ය මූල්‍ය යෙදවුම් යොදන්නේ නැතුව දේශපාලන වශයෙන් සාකච්ඡා කිරීමෙන් කිසි ප්‍රයෝජනයක් වෙන්නේ
හොඳ අපි පළවෙනි වටේ තුළදී මේ ප්‍රවේශය ඇත්තන්ගේ හා සම්බඳ විග්‍රහ ලබාගත අපි කෙටි විරාමයක් ලබාගෙන දෙවෙනි වටේදී මේ දෙපාර්ශ්වය සමග අදහස් වලට එළඹෙන්න සූදානම් වෙනවා.